වන්දනාට රතු ලුණු මාළුව හදද්දී ඔහුව මතක් වුණා. කෙනෙක් ගැන මේ තරම් ඇලි ඇලි කවදාවත් හිතලා නැහැ කියලා ඇගේ හිත දන්නව. ඔහු සමග කතා කරද්දී ඔහුත් සමග පාරේ බැස එකලඟින් නැද්දී හිතට මහා නිවනක් දැනෙනවා. ඒ අනන්ත අප්‍රමාණ වූ හැඟීම පපුවට ආ මොහොතේ සිට පපුව කිරිබරින් බර වූ පපුවක් වගේ. වන්දනාට ඔහු ගැන හරි පුදුමයි. ඔහු කොහේ ඉඳලා ආපු කෙනෙක්ද? ඔහුගේ පැමිණීමේ මොකද්දෝ විශේෂත්වයක් තියෙනවා. එහි අසාමාන්‍ය බවක් තියෙනවා. ඒත් ඒ අසාමාන්‍ය බව මොකද්ද කියලා හරියාකාරව තේරුම් ගන්නට අමාරුයි. රෑ අප්පච්චිගේ කෑම එක බෙදලා ඇය වතුර එකක් එක්කම අරන් ගියා. වෙනදාටත් වඩා සුවඳට අද රතුළුණු මාළුව ඇවිත් කියලා ඇයට හිතුණා. රතුළුණු මාළුව ටිකක් වැඩිපුර හැදුවේ හෙට ඒකත් එක්ක ඉඳියාප්ප ටිකක් හදලා අරගෙන යන්න ඕනේ නිසා. ආ අප්පච්චි ආසම දෙයක් හැදුවා. මට සුවඳ ආවා. අප්පච්චි අහිංසකව සිනාසී කියද්දී වන්දනා හරි ආශාවෙන් ඔහු දිහා බලා වුණා. දුම්දමමින් තිබූ උණු රතු කැකුළු බත් ටික දිහා අප්පච්චි මොහොතක් බලා උන්නේ හරි දුකකින්. පුතා කන්නේ ඉන්න මාත් බෙදන් එන්න. ඒකනේ දවල් කාපු ගමන්නේ. ඒකත් පුංචි බත් මුලා. කෙල්ල බත් ටික බෙදාගෙන ඇවිත් අප්පච්චි ළඟින්ම වාඩි උනේ ගොටුකොළ අහුරකුත් කටේ දාගෙන. හොඳට දෙහි ඇඹුල් ටිකක් දාලා ගත්තහම ගොටුකොළ සම්බෝලේ නිකම් වුණත් කන්න පුළුවන් කියලා ඇයට හිතුණා. රතුළුණු මාළුව හොඳට ඇවිද්ද අප්පච්චි? ඒක විතරක් ඇති පුතේ බත් ටික කන්න. ගුණ නිසා මං හැදුවේ. හොඳ රතුළුණු ටිකකුත් හම්බුණා. මේ ඉරිද මං පොලේ යන්න. එහෙම කියද්දී ඇයට සිහි වුණේ ඉරිදා ඔහුට දවල් කෑමකට ගෙදර එන්න කිව්වා නේද කියලා. ඉරිදට ගෙදර එන්න කියලා ඔහුට කිව්වේ එක්වරක් විතරයි. ඒකත් කතා කරගෙන ඉන්න ගමන්. ආරාධනාවක් විදිහට ඒක නොකිව්වත් ඔහු ඉරිදට ගෙදරට එයි කියලා ඇයට හිතුණා. අප්පච්චි පුතේ මම සෙනසුරාදා හාෆ් ඩේනේ. මං ආවහම අපි දෙන්නම යම් බඩු ටිකක් ගන්න. යම් පුතේ ඇයි? මොකක් කරේ? අප්පච්චි එහෙම අහද්දී වන්දනා පුදුමයෙන් වගේ ඔහු දිහා බලා හිනා වුණා. අප්පච්චි එහෙම හිතුවේ කොහොමද? ඔෆිස් එකේ මගේ යාළුවෙක් ඉන්නවා. අලුතෙන් ආපු ළමේ. වෙන අයට වඩා හොඳයි. මන්දා මට හොඳයි. නිකන් කතා කර කර ඉද්දී මං කිව්වා දවසක අපේ ගෙදර එන්න කෑම ටිකක් කාලා යන්න කියලා. එයා කිව්වා මේ ඉරිදා එන්නම් කියලා. එයිමද දන්නේ? ඒ තාවත්. එහෙනම් තව පාරක් පුතා ඉන්වයිට් කරන්න. කෙනෙක් අපේ ගෙදරට එන එකත් කොච්චර දෙයක්ද? නෑදෑ එක්වත් එන්න නැති එකේ. කාට හරි කෑමක් දෙන්නත් ආසයි. ඉතින් අපි හොඳට දෙමු. එයා මේ පුතේ ගෑනු ළමෙක්ද? අප්පච්චීට ඇති වූ පුංචි සැකයක් නිසා ඔහු එහෙම ඇහුවේ. කෙල්ලගේ හිනාව සදුරැස් දහරක් වගේ බේරගෙන වැටුණා. පිරිමි ළමයි තටමමින් වගේ කෙල්ල කිව්වේ. කෙල්ල මේ පිරිමි ළමේ ගැන මෙහෙමවත් කතා කළේ ජීවිතේ පළවෙනි වතාවට. අපි හොඳට කෑම ටිකක් දෙමු. අල්ලපනල්ලේ දීලා බෑ පුතේ. එයා එහෙම නෑ. අද ගෙනිච්ච කිරිබත් ටිකක් කෑවේ මහා ලොකු දෙයක් හම්බුණා වගේ. කොහොම කෙනෙක්ද? අපේ සේල්ස් වලට ආපු කෙනෙක්. හරි දුප්පත් කෙනෙක්. ඒත් ඇයි පුතේ? මන්ද අප්පච්චි. එයා හරිම වෙනස්. අප්පච්චි ආවහම බලන්නකො. මොකක් හරි එයා දිහා බලනකොට හිතෙනවා ඒත් ඒ මොකද්ද කියලා මට තේරෙන්නේ නැහැ. දරුවන්ට අසාමාන්‍ය ලෙස ආදරය කරන දෙමව්පියන්ට දරුවන් ගැන විශේෂ ඉවක් එනවා. ඒ ඉව ඔස්සේ අප්පච්චීට ගොඩක් දේවල් හිතුණා. ඔයා හොඳ දරුවෙක්වයි ආශ්‍රය කරන්න ඕනේ. එහෙම විශේෂ ආශ්‍රයක් නෑ අප්පච්චි. අපි හොඳ යාළුවෝ.
පිරිමි ළමයෙක් එක්ක ගෑනු ළමයෙක්ට තියෙන්නේ විශේෂ යාළුකමක් විතරයි පුතේ. අප්පච්චි කිව්ව කතාව ඔස්සේ ඇය දිගටම හිතාගෙන ගියා. ඒ කතාවට විරුද්ධ වෙන්න තරම් දෙයක් ඇයට හම්බ වුණේ නැහැ. නම මොකද්ද පුතේ දරුවගේ? අසංක අප්පච්චි. මං අප්පච්චි ගැන කියලා තියෙන්නේ. ඔහු මේ පුංචි ගෙදරට ඇවිත් ඉන්නවා ඇය මොහොතකට මවාගත්තා. එහෙම හිතද්දී හිතට මොකද්දෝ සතුටක් දැනෙනවා. ඒ සතුට විස්තර කරගන්න තමාට බැරියයි කියලා ඇයට හිතාගන්න බෑ. ගෙදරා මොහොතේ සිට වන්දනාට සියපාරක් විතර අසංකව සිහි වුණා. එකම කෙනෙක්ව එහෙම නොනවත්වා මතක් වෙන්නේ ඇයි කියලා ඇයට සිතාගන්නට බැහැ. මේ සිහිවීමේ මොකද්ද ලොකු විශේෂත්වයක් ඇයට දැනෙනවා. මොකද ඔහුව සිහිවෙන සිහිවෙන වතාවට හදවතට මහා මොකද්දෝ වේගෙන එනවා. හදවතට එවැනි දෙයක් කවදාවත් සිදු වෙයි නැති බව ඇයට හොඳටම සහතිකයි. නිදාගන්නට ගියත් නින්ද දෙනයෙන්නට එන්නේ නැහැ. ඇස් ඉස්සරහා පෙරහැරක් යනවා වගේ ඔහුගේ රුව දෑස් පටල ඉදිරියෙන් එහාට මෙහාට යනවා. කවදාවත් මේ පාළු නිදියහන පුරා මේ තරම් නොසන්සුන් බවක් ඇයට දැනී නැහැ. ඇඳේ ඒමේ අතට පෙරලෙමින් ඇය රෑ 12 වෙනතුරු අවදියෙන් නුන්නා. වතුර ටිකක් බොන්නට නැගිටිද්දී වන්දනාට හදිසියෙන් වගේ ඔහු හැන්දෑවේ දීපු කික්කැට් 3-4 සිහි වුණා. ඇය මද අඳුරේම ඒ කික්කැට් වලින් එකක් අරගෙන ඇඳට ආවේ මුවේ තුනී මදහසක් ඇඳගෙනමයි. මොනවා වුණත් මේ පිරිමි ළමයේ කුළුඳුලේම දීපු පුංචි තිළිණයයි. ඒකත් චොකලට් එකක් වෙච්ච එක හරි පුදුමයක් කියලා ඇයට හිතුණා. වන්දනා ඇදේ හාන්සි වෙලාම කික්කැට් එකේ පොලිතින් කවරය හිමීට විවර කළා. එය විවර කරද්දීම ආ අලුත් චොකලට් සුවඳ හරිම මිහිරි ලෙසයි ඇයට දැනුනේ. කික්කැට් එක මැද වූ වේෆර්ස් එකත් ඒ වටා තැවරුණු චොකලට් වලත් තිබුණේ පුදුම රසයක්. මීට සති දෙකකට විතර කලිනුත් කික්කැට් එකක් කාපු බව ඇයට මතකයි. ඒකේ රසත් ඇඟට මතකයි. ඒත් ඒ කික්කැට් එකෙන් ආවේ මේ තරම් කිරිසාර චොකලට් රසයක් නෙමේ. වන්දනා නිකමට වගේ අතේ තිබූ කික්කැට් එකේ ඇසුරුම දිහා බැලුවා. ඇසුරුමේ නම් කිසිම වෙනසක් තිබුණේ නැහැ. ඒත් ඇසුරුම මත තවත් ලේබලයක් කලවා තිබිනි. යන්තමට වගේ එහි තිබූ ඉංග්‍රීසි වචන දෙක තුනක් දැකලා වන්දනා තවත් ඕනකමකින් ලේබලය ගැන බැලුවා. පස්සේ ඇය මද අඳුරේම නොපෙනෙන නිසා ඇඳෙන් නැගිටවිත් විදුලි පහනද දල්වා බැලුවා. ඩියුටි ෆ්‍රී ෂොප් සිංගප්පූ. කික්කැට් එකේ ලේබලයේ සඳහන් වූයේ එවැන්නක්. වන්දනාට හරි පුදුමයක් ආවා. මේ සිංගප්පූරුවෙන් ගත්ත කික්කැට් එකක්. ඒක තමා මෙච්චරම රහා. ඒත් අසංකට කොහෙන්ද මේක ලැබුණේ? සිංගප්පූරුවේ එයාපෝර්ට් එකේ තියෙන කික්කැට් අපේ කඩවල් වල නෑනේ. හරි පුදුමයි. වන්දනාට ලොකු සැකයක් ඇති වුණේ නෑ. ඒත් හෙට ඒ ගැන අහනවා කියලා එය හිතාගත්තා. සමහර විට රට ගිය යාළුවෙක් දීපු එකක් වෙන්න ඇති. ඒත් හදිසියෙම ඒක හවස අරගෙන ආවේ කොහොමද? වන්දනා කික්කැට් එකේ ඉතුරු ටිකත් කාලා සීතල වතුර වීදුරුවක් බීගෙන බීගෙන ගියේ හරි ආසාවෙන්. චොකලට් කෑවට පස්සේ සීතල වතුර බොද්දි හරි සනීපයක් එනවා. වන්දනා ඒක දැනගත්තේ ගොඩක් පුංචි කාලෙමයි.